යාළුවෙක් කතා කළා කනෝ ටුවර් එකක් යන්න. එයාගේ ඔරුවේ යන්න පුළුවන් 3 දෙනාටයි. එයයි එයාගේ තව යාළුවෙකුත් ඉන්නවා කිව්වා. ඒ නිසා ඉතින් අපේ බෑක්යර්ඩ් හයිකර්ස් ෆැමිලි එකෙන් මට විතරයි යන්න පුළුවන්කම හම්බ වෙන්නේ. කොහොමද අනිවාර්ය තියෙන්නේ මට විතරයි. මේ යන ගම බලමු කොහොමද කියලා. මම යනකොට ඒගොල්ලෝ ඔරුව ට්‍රක් එකේ බැඳලා ඔක්කොමත් කරලා ඉවරයි. මං ගිහින් චුට්ට වෙලාවකින් අපි පිටත් වුණා. ළඟ තියෙන සිටි පාක් එකකින් තමයි කනෝ ලොන්ච් එක තියෙන්නේ. එතනින් යන්නේ ඇත්තටම වගුරු වනාන්තරයකට, ස්වම්ප් ෆොරස්ට් එකකට. ඔන්න අපි අදාළ තැනට ආවා. දැන් ඉතින් ඔරුව පල්ලෙහාට අරගෙන දොළගාවට අරගෙන යන්නයි තියෙන්නේ. මේ ඔරුව හරිම ෆේමස්. රතු ඉන්දියන් වරුන්ගේ සාම්ප්‍රදායික ඔරුවල ඩිසයින් එක අනුව තමයි මේ ඔරුව ඩිසයින් කරලා තියෙන්නේ. ඇත්තටම මේ කම්පැනි එකත් මේ ඔරු පැදීමට බොහොම කැමැත්තක් දක්වපු කෙනෙක් විශ්වවිද්‍යාලේ ඉන්න කාලේ පටන් ගත්ත කම්පැනි එකක්. දැන් වෙනකොට මම හිතන්නේ අවුරුදු 50කටත් වැඩිය පරණ කම්පැනි එකක්. අප්නෝයි එලිසබෙතුයි ඔරුව උස්සගෙන යනවා. මට ඉතින් ෆිල්ම් කරන වැඩේ තියෙන නිසා මට එච්චරම හෙල්ප් කරන්න හම්බුනේ නැහැ අතරම. දොල වතුර කළු පාටයිනේ මේ හරි හුඟක් තියෙනවා මෙහෙම මේ බ්ලැක් වෝටර් රිවර්ස් නැත්නම් බ්ලැක් වෝටර් ක්‍රීක්ස් කියන ඒවා හරියට තියෙනවා. මේ වතුර හැබැයි මේ අපිරිසිදු වතුර නෙමෙයි. මේක මේ ගස්වල කොටස් දිරාගෙන යනකොට වතුරට එකතු වෙන ටැනින්ස් හින්දා තමයි මේ පාට මෙහෙම වෙන්නේ. Okay. මම ආසාවෙන්ම හිටපු දෙයක් මේ ස්වම්ප් ෆොරස්ට් එකේ ඔරුවෙන් යන එක. රොබ් එක මම කතා කරලා තිබුණා කලින්. දැන් මේ කෑල්ලේදී රොබ්නුයි මමයි තමයි ඔරුව පදින්න යන්නේ. අපි ඉස්සෙල්ලා දොලේ මේ කැලේ ඇතුළට තියෙන පොඩි අත්තක් ඇතුළට ගිහින් ඊට පස්සේ අනික් පැත්තට යන්නේ. රිෆ්ලෙක්ෂන්ස් හොඳට නිකන් මිරර් එක වගේ රිෆ්ලෙක්ෂන්ස් පේනවා එළිය හරි විදිහට තියෙන අවස්ථාවල. ඉස්සරහදී බලත හැකියි. ෆ්ලොරිඩා වල හරියට මෙහෙම වෝටර්වේසුත් තියෙනවා. ඒ වගේම මේ වගේ මේ බ්ලැක් වෝටර් තියෙන වෝටර් බොඩිස්ුත් හරියට තියෙනවා. රිවර්ස් විතරකුත් නෙමෙයි. පොඩි පොඩි ලේක්ස් ඒ වගේ ඒවා ක්‍රීක්ස් හරියට තියෙනවා. ඔව් ස්පයිඩර් මෙහි ඉන්නෝනේ මේ බ්ලැක් විඩෝ ස්පයිඩර්ත් ඉන්නවා. බ්‍රවුන් විඩෝ ස්පයිඩර් කියලා තියෙනවා. දෙන්නම සෑහෙන විෂ සහිතයි. බ්ලැක් විඩෝ නම් ඉතින් ෆේමස් නේ මේ නිකන් මරණීය විෂ තියෙනවා කියලානේ කියන්නේ. පහුණු ස්පයිඩර් මේ බ්‍රවුන් විඩෝද කියලා මට පොඩි සැකයක් තියෙනවා. ජෙනරලි ෆොරස්ට් එක හරිම උසයි. අතරින් පතර තියෙනවා යෝධ ගස්. මෙතන තියෙන මේ ගහ නම් අවුරුදු 300ක්වත් පරණ ඇති කියලා කියන්නේ. මේ ඉන්නේ රොබ්නෝයි එලිසබෙතුයි. අනික් ගමන් සගයෝ දෙන්න. දොල්ල නිකන් හෙනම මේ ක්ලියර් පාත් එකක් නෙමෙයි ඔරුවට යන්න. ස්වම්ප් ෆොරස්ට් එකක් ඇතුළේනේ. ඉතින් අර ගස් වැටිලා කොට වැටිලා සමහර විට දශක ගාණක් තිස්සේ වෙන්න ඇති. සමහර විට අවුරුදු 100 ගාණක් තිස්සේ වැටිච්ච ගසුත් ඇති. එහෙම වෙලා දි รา ගෙන යන ගස් තියෙන ඒ ගස් වලින් ආපු කෙමිකල්ස් හින්දා පාට වෙනස් වෙච්ච වතුර තියෙන එහෙම දොලක යන්නේ තනිකරම ඔබ්ස්ටකල් කෝස් එකක් තමයි. ඒක පැත්තකට බැලුවොත් ඒව අතරින් ඔරුව පැදගෙන යන එකත් ත්‍රිල් එකකුත් තියෙනවා. ඒ වගේම චැලෙන්ජ් එකකුත් තියෙනවා. Yeah. සමහර තැන්වල නෙළුම් යායවල් තියෙන පොඩි පොඩි පැචස් ඇත්තටම යායක් වගේ. මේ සමහර තැන්වල එහෙම නැහැ. මට හිතෙන්නේ ලයිට් වැටෙන විදිහ අනුව වෙන්න ඕනේ ඒක වෙන්නේ කියලා. මේකට සෑහෙන ලයිට් ඕනේ ඇති මේ ඇමරිකන් ලෝටස් කියන ප්ලාන්ට් එක මේක. ඕපන් කැනපි එකක් තියෙන්නේ නේ. මේ ගස් ටික උඩට ගිහිල්ලා හදන වියන. දැන් ලංකාවේ අපි නිකන් සිංහරාජ වගේ ගත්තොත් එහෙම අපි කියන්නේ ක්ලෝස් කැනපි කියලානේ. හොඳටම වැහුණු වියනක් නේ තියෙන්නේ. යට අඳුරුයි සෑහෙන. මේ කැලෑ එහෙම නෙමෙයි. සෑහෙන ඕපන් නේ. විවෘතයි.
ඉස්සරහට ටික නම් කොහොම යන්නද මන් අත්තු කෑලි මතු වෙලා ඔරුවට යන්න තරම් ඉඩක් තියනවද කියලා හිතා ගන්නත් බැරි තරම්. හරි හැබැයි වැඩේ ත්‍රිලිං වැඩක්. අනිත් එක එතන නම් ඔරුව හිර වුණා. හෙලවෙන්නේවත් නෑ ඔරුව. හොඳටම හිර වෙලා තියෙන්නේ. ඉතින් වෙන මොකක් හරි ක්‍රමයක් බලන්න වෙනවා. කෙනෙකුට බහැලා තල්ලු කරන්න වගේ එකක් තමයි කරන්න වෙන්නේ බලමු. එතන කොටේ උඩට බහින්න පුළුවන් නේ වතුරට බහින්න ඕනේ වෙන්නේ නැහැ. හරි. සෑහෙන උත්සාහයක් ගන්නත් ඕනේ වුණා. ෆ්ලොරිඩා වල සාමාන්‍යයෙන් කියන්නේ වතුර එකතු වෙන කාණු වල පවා ඇලිගේටර්ස්ලා ඉන්නවා කියලා. ඒක ඇත්ත. ඒක දැකලා තියෙනවා අපි. කාණු වල නෙමෙයි නම් බිල්ඩින්ග්ස් ළඟ තියෙන පොඩි පොන්ඩ්ස් වල ඒවයි ඇලිගේටර්ස්ලා දෙන්න තුන් දෙනා ඉන්නවා. ඉතින් මේ ඇලිගේටර් කෙනෙක් හරි දැක ගන්න පුළුවන් වෙයි කියලා විශ්වාසිකුත් ඇතුව යන්නේ. දැන් අපි මේ කෑල්ලේ ආපහු හැරුණා. කෝල් ස්වම්ප්ස් කියලා ඉගෙන ගන්න ඕනේ. කෝල් හැදුණු ස්වම්ප්ස්. ඒක හිතේ මම ගත්තාම එන පික්චර් එක වගේ එකක් ඇත්තටම පේන්නේ. ෆොරස්ට් එක බෑක්ලිට් වෙලා මාර ලස්සනයි. මට මතක් වෙනවා සමහරලාට මේ වගේ සීන්ස් සිංහරාජි දැකපු ඒවා. බෑක්ලිට් වෙච්ච ෆොරස්ට් එක. හරිම ලස්සනයි මේ කැලේ ගස් අතරින් ඉර පේන එක මේ රිෆ්ලෙක්ට් වෙලා පේන එකේ හරිම ලස්සනයි. හරි අපි ආපහු පටන් ගන්න තැනට ආවා. පටන් ගත්ත තැනට මෙතන දැන් අනික් පැත්තට යන්න තියෙන්නේ. දැන් ගිහින් ආව ටිකට මං හිතන්නේ පැයක් කමාරක් වගේ වෙලාවක් යන්න ඇති. ඒ ටික ගිහින් එන්න. මෙතනදී අපි මේ ඔරුව පදින එකේ වෙනසකුත් කළා. මම මැදට එනවා. එලිසබෙත් පදිනවා එතන ඉස්සරහ ටික. දැන් අපි අර කලින් හිටපු අත්තේ ඉඳලා ඊට වැඩි ලොකු දොලට දැන් ඇවිල්ලා තියෙන්නේ. මේකේ තව ඉන්ටරෙස්ටිං වැඩක් කියන්නේ මේ කැලේ තියෙන්නේ භූමි ප්‍රමාණයෙන් ඇමරිකාවේ ලොකුම නගරය කියලා කියන මේ ජැක්සන්විල් කියන නගරය ඇතුලේ. ඊළඟට ගැඹුරයි කලින් එක වගේ නෙමෙයි ඊට වැඩි ගැඹුරයි. ඔබ්නම් මේකේ මුහුදුරන්වත් දැකලා තියෙනවලු කලින්. මුහුදුරේකට ඉන්න නම් ඉතින් සෑහෙන තරමින් ගැඹුරක් තියෙන්න ඕනේ. අඩු ගානේ මීටර් 2-3කවත් ගැඹුරක්. හරි කැලේ කුසයි සෑහෙන මේ හරියනම් මේ සයිප්‍රස් ට්‍රීස් මේ සෑහෙන සේවා තියෙන්නේ. The rich swamp forest එක. මෙතන මේ ගෙවල් අතරේ මේ අයිනේ තියෙන එලිගේටර් කෙනෙක්ගේ මොඩල් එකක් හදලා. ලොකු එලිගේටර් කෙනෙක්ගේ ලයිෆ් සයිස් එකට වගේ තමයි හදලා තියෙන්නේ. මේ හරියදී දොලේ පැහැදිලිව පේන එක දෙයක් තමයි අර ඔබ්ස්ටකල්ස් ලොකුවට බලපාන්නේ නැහැ. අර දැන් ගහක් වැටලා තිබුණා වුණත් යන්න ඕනි තරම් ඉඩ තියෙනවා. දැන් නම් ඔරුව කලින්ටත් වැඩි හයියෙන් යනවා. මෙතන මේකේ වෝටර් ෆ්ලෝ එක අර හෙට වැඩි ටිකක් හයියෙන් යනවත් ඇති. අපි කවුරුත් නිතරම වටපිට බල ගියා මේ එලිගේටර් කෙනෙක් දකීද කියලා තාම නම් හම්බ වුණේ නැහැ. ඊළඟට අනික් සත්තු උනත් සෑහෙන අඩුවෙන් තමයි දැක්කේ. තව ඉස්සරහට ගිහිල්ලත් වැඩක් නෑ වගේ කියලා පේන්න තියෙන්නේ. ඒ නිසා අපි ආපහු හැරුණා. ඒ ආපහු හැරුණ එකෙන් නම් හැබැයි සෑහෙන වටිනාකමක් තියෙනවා මේ වීව් එකට. දැන් තමයි ඒකේ අර ලස්සන පේන්නේ. ලයිට් නියම විදිහට එන්නේ ලස්සන පේන විදිහට. දැන් කලින් අපිට නිල් අහස කියලා එකක් පෙනුනේම නෑ වගේනේ සුදු පාටනේ පෙනුනේ. මේක කොට කිව්වට ක්ලියර් වෝටර් තියෙන්නේ. දැන් තදු පාට වුණාට හරියට නිකන් තේ කහටවල වගේ. සත්තු ඉන්දියානු රුවක කලු ගඟක් දිගේ. ඇත්තටම කලු ගඟක් කිව්වහම අපේ දැන් ලංකාවේ කලු ගඟ, කලු දිය පොකුණ ඒවට මේ නම් එන්නේ නැත්තේ ඔය වගේ සමහරට ගස් දිරා යෑම හින්දා ආපු කලර්ස් වෙන්නත් පුළුවන්. සමහරට මිනරල්ස් වලින් එන ඒවාත් තියෙනවනේ. රොක්ස් ඉරෝඩ් වෙනකොට එන ඒවා. කලු ගඟ ගැන නම් මම අහලා තියෙන එහෙම එකක් තමයි මේ මයිකා කියන මිනරල් එක සෑහෙන තිබුණයි කියලා. දැන් නම් ඉතින් හොත් පස් හේදිලා ගිහිල්ලා දුර පාට වෙලානේ තියෙන්නේ. එන්න කැනු ලොන්ච් එක දැන් මෙතනින් දැන් අවසානයේටයි තියෙන්නේ. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. අපි සබ්ස්ක්‍රයිබ් කරන්න